මටනම් මගේ අටු කොටු පිරෙන්න සල්ලි හම්බ කරගන්න නැතුව මැරෙන්න බෑ. ඉලන්දාරියා. ඔහෙට ඕක තේරුම් යන්න තව ටිකක් කල්යයි. මතකද සේකර මහත්තයාගේ අර කවිය? මට කොහෙද සිරිවංශ මහත්තයා කවිය අහන්න වෙලාව? අනික ඉතින් මට නිින්ද යන්නේ කවි රස විඳලා නෙමෙයි. සිරිවංශ මහත්තයා දන්නවද? ජීවිතේ හරියට තේරුම් ගන්න නම් මේ සිතුම් පැතුම් වෙනස් වෙන්න ඕන මහේලේ. මේ පාරිභෝගික සමාජ ක්‍රමය වෙනස් වෙන්න ඕනේ. එහෙම නම් කොහොමද සිරිවංශ මහත්තයා මේ රටවල් දුවන්නේ? රටක් දුවන්න නම් මහේලේ මිනිසුන්ගේ ආකල්ප වෙනස් වෙන්න ඕනේ. මිනිසුන්ගේ සිත්වල තියෙන හිරගෙවල් කැඩිලා බිඳිලා යන්න ඕනේ. ඒකනේ සේකර මහත්තයා කිව්වේ. මකා දමා ඉරහඳ තරු මකා දමා නිල් අහස නැවත සකස් විය යුතුය ලෝකය මිනිස් සිත මිනිස් සිරුරට සිර මැදුරක් නොවනු පිණිස කියලා. ඒකන් ටිකක් බරපතල කවියක් නේද සිරිවන්ත මහත්තයා? සේකර මහත්තයාගේ කවි බොහොම පරපතලයි තමයි මහේ. ඒ කවි අපේ ජීවිතයට පාර කියන පහන් තමක් වගේ. ඉඳ හිටවත් ඔය බිස්නස් කියන වෙස් මුණ ගලෝලා සේකර මහත්තයාගේ කවියක් කියවුණු. එතකොට නිදහස දැනි. ආ මේ අපි දෙයක් බිලින්. මේ ඇවුනද?